සමහර අයට හිතෙනවා සමහර අය දැක්කට පස්සේ ඒ අයට හිත ඇදිලා යනකොට මෙයා මට කලින් ජීවිතෙත් මුණ ගැහිලා ඇති. අපේ මේ තියෙන්නේ සසර බැඳීමක් කියලා හිතෙනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, මව් නොවුන කෙනෙක් නෑ, පියා නොවුන කෙනෙක් නෑ, සහෝදරයා නොවුන කෙනෙක් නෑ, සහෝදරිය නොවුන කෙනෙක් නෑ, බිරිඳ නොවුන කෙනෙක් නෑ, ස්වාමියා නොවුන කෙනෙක් නෑ. එතකොට මේ සසරේ කෙලවරක් කොහොමනම් හිතන්නද? එතකොට සසරේ හැම කෙනෙක්ම අපේ දරුවෝ වෙලා ඉඳලා කියලා තියෙනවා නම් ජීවිත කීයක් විවාහ වෙන්න ඇතිද? බිරිඳ නොවුන කෙනෙක් නෑ කියනකොට, ස්වාමියා නොවුන කෙනෙක් නෑ කියනකොට, අද කාලේ කොහොමද හිතන්නේ? ළමයි හිතන්නේ මේ තමයි සංසාරේට තියෙන එකම කසාදේ. මැරෙනවා, නැහෙනවා, ලෝකෙම අමතකයි. කිරි පොවලා හදපු මව් අමතකයි. හැදු වැඩු පියා අමතකයි. හිඟා කකා දරුවන් පෝෂණය කරපු අම්මලා ඉන්නවා. ඒ සියල්ලම අමතක වෙලා යනවා. ඒක තමයි මේ ජීවිතේ. මේ කියන්නේ දරුවනේ අපේ කාගේ යම් යම් දරුවන්ගේ හිතවල ඇති වෙන හැඟීම් වල තියෙන දෝෂයක් නෙමෙයි මේ කියන්නේ, ප්‍රඥාව ගැන මේ කියන්නේ. අපි සසර ගැන තේරුමක් තියෙන්න ඕන. එතකොට තමයි හිත හදාගන්න පුළුවන්. මේ කිසිම දෙයක් ස්ථිර නෑ. හැම දෙයක්ම අතහැරලා යන්න වෙනවා.